අපි මේ හැමදේම කරන්නේ අපේ ජීවිතය ඉදිරියට අරගෙන යන්න අපිට අවශ්‍ය වෙන මුදල් කියන කාරණය. අපි මුදල් හරි හම්බ කරගන්න, මේ මුදල් කොහොමද දවසින් දවස අපි වර්ධනය කරගන්නේ කියන දේ පිළිබඳව ටිකක් මහන්සියෙන් වැඩ කරන අපි. ඉතින් අර කිව්වත් වගේ මේ හැමදේම කරන්නේ ඒ කාරණේ උදෙසා. ඉතින් ඕක තමයි සරල කාරණය. ඉතින් මුදල් කියන දේ අපි එදිනෙදා පාවිච්චි කරනකොට අපි තුල කොහොමද මේ විනය පවත්වා ගන්නේ කියන දේ පිළිබඳව අපි කාලයක ඉඳන් අපි මේ නාලිකාව ඇතුලේ කතා බහ කරන්නට උත්සාහවන්ත වෙනවා. ඉතින් අද දවසේදීත් මේ මුදල් සම්බන්ධයෙන් අපි තව මානයකට ගිහිල්ලා කතා බහ කරන්නයි මේ සූදානම් වෙන්නේ. මොකද අපි කොච්චර මුදල් හරි හම්බ කරත් මේ මුදල් වියදම් කරන ආකාරය පිළිබඳවත් අපිට අවබෝධයක් තිබිය යුතු නිසා ගොඩක්ම අපේ ජීවිතේ අපිට මුහුණ දෙන්න සිද්ධ වෙන ප්‍රශ්න වලට හේතුව මේ අපි නිවැරදි ආකාරයෙන් මේ මුදල් කළමනාකරණය නොගැනීම කියන දේ අපි හඳුනාගෙන තියෙන නිසා අද දවසේදී අපේ වෛද්‍යතුමන් අපිට මේ කාරණය පැහැදිලි කරලා දෙන්න සූදානම් වෙන්න ඉන්නවා. ඔබ දන්නවා වෛද්‍ය උදාර සම්පත් ගුණවර්ධන අපේ වෛද්‍යතුමන් අද දවසේදීත් සම්බන්ධ වෙනවා. වෛද්‍යතුමනි ආයුබෝවන්, බොහොම ගෞරවයෙන් පිළිගන්නවා ඔබතුමා. ඉතින් අපි විවිධ මාතෘකා ඔස්සේ විවිධ පරාසයන් ඔස්සේ කාරණා කතා කරනවා. අපි නාලිකා කිහිපයකින් ඔබ සම්බන්ධ වෙනවා. විශේෂයෙන් මේ එදිනෙදා ජීවිතය යහපත් කරගන්නට ඔබට අවශ්‍ය කාරණා තමයි අපි සම්ප්‍රේෂණය කරන්නේ. ඒ නිසා අපේ නාලිකා කිහිපයම එක්ක ඔබට සම්බන්ධ වෙන්න කියන මතක් කිරීමත් එක්ක අපි අපේ කතා බහට යමු. වෛද්‍යතුමනි, මේ ඇත්තටම මේ මුදල් අපෙන් අපතේ යන ක්‍රම මොනවද? සමහර විට අපි දන්නෙත් නැති වෙන්න පුළුවන්. අපි හිතනවා වෙන්න පුළුවන් හරි මම මේක මිලදී ගත්තා, මේකට ආයෝජනය කරා. නමුත් ඒක මට ඒ වෙලාවේ දැනෙන්නේ නැහැ. නමුත් මං කැමති ඔබතුමාගෙන් මේ මුදල් අපෙන් අපතේ යන ක්‍රම මොනවද කියන එක පිළිබඳව ඉස්සෙල්ලා දැනුවත් වෙන්න. මෙතනදී ඇත්තටම මුදල් කියන එක ඉතාමත් සාපේක්ෂ දෙයක්. දැන් මුදල් සමහර විට මාසිකට ලක්ෂ 5ක ආදායමක් ලැබෙන කෙනෙක් නැත්නම් වැටුපක් ලබන කෙනෙක් සහ මාසෙකට රුපියල් 50,000ක වැටුපක් ලබන කෙනෙක් ආදායම ලබන කෙනෙක් ගත්තාම ඔවුන් දෙදෙනාට මුදල් දැනෙන්නේ ආකාර දෙකකට. ඔවුන්ගේ වියදම් යෙදෙන්නෙත් ආකාර දෙකකට. ඔබ මවිතයට පත් වෙන කරුණක් මං ප්‍රකාශ කරන්න මුලින්ම සමහර වෙලාවට මුදල් ඔය ලක්ෂ 5 හමු වෙන කෙනාගේ මාසයේ අවසානයේ අතේ සල්ලි කීයක් නැති නලවල් තියෙනවා. සමහර විට අර 50,000 ලැබෙන කෙනාගේ ගෙදර තවත් ආදායමක් තියෙනවා නම් පොඩි ගාණක් ඉතුරු වෙලා තියෙනවා. මේ දැන් මුදල් එවිට ඔය ඔබට හමු වෙන මුදල් ප්‍රමාණය සහ අවසානයේ ඉතුරු වෙන මුදල් ප්‍රමාණය තීරණය වෙන්නේ ඔබ වියදම් කරන්නේ මොකටද සහ වියදම් කරන ආකාරය. ඕකේ ඊටාම මේ ලස්සන තැනක් එනවා අපි ඇත්තටම කණ්ඩායම් වශයෙන් අපේ උපදෙස් ලබන අයට අපි මේ මුදල් ගැන සඳහන් කරාම දැන් මුදල් නැති වුණ විට වේදනාවක් තියෙන අවස්ථාවක මතක් කරගන්න කිව්වා. බොහෝ දෙනාට ජීවිතේ ඒ කියන්නේ උපතින්ම මුදල් නැත්තම් එක් එක් අවස්ථාවල මුදල් නැති නිසා වේදනාවට ලක් වෙච්ච අවස්ථා තියෙනවා. උදාහරණයක් තමන්ට කැමතිම දෙයක් ගන්න බැරි වෙච්ච අවස්ථාව. තමන්ට කැමතිම කෙනෙකුට දෙයක් අරන් දෙන්න බැරි අවස්ථාව. සමහරට තමන්ගේ අම්මා වෙන්න පුළුවන්, සහෝදරයෙක් වෙන්න පුළුවන්, උපන්දින අවස්ථාව වෙන්න පුළුවන්, සමහරට විවාහ උත්සව අවස්ථාව වෙන උදව් කරගන්න බැරි වෙලා තියෙනවා. දුකම අවස්ථාවක් තමයි ලෙඩ දුක් වුණාම. තමන්ගේ අම්මා ලෙඩ වෙලා බෙහෙත් ටික දෙන්න බෑ. තමන්ගේ දරුවා ලෙඩ වෙලා බෙහෙත් ටික දෙන්න. තවත් අවස්ථාවක් තියෙනවා ඊටත් වගේම සමාන එකක්, තමන්ගේ දරුවෙකුට කන්න දෙන්න නැති වෙලා තියෙනවා. ගෙදර කන්න නෑ. අහලා තියෙනවා. අම්මට කන්න දෙන්න විදිහක් නෑ. ගෙදර තේ ටිකක් බොන්න විදිහක් නෑ. මේ ලංකාව තුල එහෙම වෙලා තියෙනවා. මේක වෙලා තියෙන්නේ මේ සල්ලි නැති අයට විතරක් නෙමෙයි. සමහරට දැවැන්ත ව්‍යාපාරික අපි දැකලා තියෙනවා. ලංකාව දැන් දකුණු පළාතේ අපි දැකලා තියෙනවා. කෝටිපති ව්‍යාපාරික කියන්නේ කෝටිපති කියන්නේ 100 කෝටි 100 වගේ තියෙන ව්‍යාපාරිකයොත් බින්දුවට වැටෙන අවස්ථා තිබිලා කන්න බොන්න නැති අවස්ථා තිබිලා තියෙනවා. සමහර අය ගෙදරක් දොරක් නැතුව වැටිච්ච අවස්ථා. එන්න ඒ වගේ අවස්ථා අපි හිතන විට තමයි අපිට මේ මුදල් වල භාවිතා කරන විට ඒකේ කොහොමද අපි භාවිතා කරන්න කියලා දැනෙන්නේ. මොකද මං මුලින්ම මේ කිව්වේ නැත්තම් අපි මුදල් ගැන නිකන් කතා කරාම ඒක මේක නිකන් අපි මුදල් නේ කියලා කියනවා. හැබැයි අපිට කාලයක් යනකොට තේරෙනවා අපිට අනිත් සියලුම දේවල් වගේ මුදල් කියන එකත් අත්‍යවශ්‍ය දෙයක් බවට පත් වෙනවා. අපිට ආහාර ටික ගන්න, ඒ වගේම ළමයින්ට උගන්වන්න, ඊට පස්සේ තව කෙනෙකුට උදව් කරන්න, පින් දහම් කරන්න ඕන වෙනවා. ඉතින් ඔන්න අපි ඒකත් එක්ක බලමු කොහොමද මේ නාස්ති වෙන අවස්ථා කියලා. ඔව් දැන් මුදල් කොහොමද අපේ ඈතට යන්නේ කියන එක. ඔව්. හොයාගෙන තියෙනවා මේ ලංකාවේ මෙහෙම ඇත්තටම සමීක්ෂණ කරලා තියෙනවා බොහොම අඩුයි. අපි අනාගතයේ හිතනවා මෙහෙම සමීක්ෂණ ගොඩක් වේවි කියලා. අනිත් රටවල ගත්තමත් ලංකාවටත් අදාළයි. ඇඳුම් පැළඳුම් වලට මුදල් අනවශ්‍ය ලෙස යන අවස්ථා තියෙනවා. ඒ කියන්නේ බොහෝ දෙනාගේ ඇඳුම් පැළඳුම් වලට අර අත්‍යවශ්‍ය කටයුතු වලට නැතුව මුදල් යන අවස්ථා තියෙනවා. දෙවෙනි එක තමයි බොහෝ දෙනාගේ සමහරට ලංකාවෙත් අපිට දත්තයක් ලැබුණා 25ක් 30ක් විතර රූප අලංකරණය වගේ දේවල් වලට ක්‍රීම් වර්ග සහ ඒ වලටත් මුදල් ගිහිල්ලා තියෙනවා. විශේෂයෙන්ම අපේ මේ ඇඟලුම් ක්ෂේත්‍රයේ ඉන්න කොට ඒ දරුවන් තුළ එහෙම වෙලා තියෙනවා කියලා සොයන් තියෙනවා. මේකේ භයානකමකුත් තියෙනවා. එවිට ඇඳුම් වලට ගිහිල්ලා තියෙනවා වැඩිපුර. ඒ කියන්නේ නාස්තියක් විසින් අවශ්‍යතාවයට වඩා රූප ලාවන්‍ය තුළ ක්‍රීම් වර්ග වලට තවත් අනිත් රූප වලට විශාල මුදලක් ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ ඊගාවට මුදල් නාස්ති වෙන තැනක් බලලා තියෙනවා මේ තමන්ට අවශ්‍ය නැති ආහාර වලට ගිහිල්ලා තියෙනවා. ආහාර වලට කියන්නේ සමහර විට මාසෙම මේ කෑම කන්න පුළුවන් එක දවස් දෙකෙන් තුනෙන් අපි වැය කරනවා. එතනත් මුදල් අනවශ්‍ය ලෙස වැය වෙන අවස්ථා තියෙනවා. විශේෂයෙන්ම දේවල් වලට ඇබ්බැහි වුණා මුදල් යනවා. මේක සමහරට මත්ද්‍රව්‍ය වෙන්න පුළුවන්, දුම් වැටි වෙන්න පුළුවන්, සමහර විට සූදු වෙන්න පුළුවන්, නැත්තම් වෙනත් නරක ක්‍රියාවලි වෙන්න පුළුවන්, කාන්තා ඇසුර වෙන්න පුළුවන්, මොනවා හරි ඒ වගේ ක්‍රියාවලට මුදල් වැඩිපුර මේ අපත ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේ තැන්වල තමයි මුදල් නාස්තිය අපිට දකින්න වෙන්නේ. ඊට අමතරව මුදල් නාස්තියක් කියලා කියන්න බැරි වුණත් අනවශ්‍ය ලෙස ණයට, ඒ කියන්නේ තව අයට ණයට දීම තුළ තමන්ට මුදල් නැති වෙලා සමහර අය සිවිදි හානි කරගත් අවස්ථාත් වාර්තා වෙලා තියෙනවා. ඒ මොකද උදව්වට තමන්ගේ තියෙන බොහෝ මුදල් සමහර විට කඩම් වෙන්න පුළුවන්. දීලා ඒ කියන්නේ ආපහු ගන්න බැරි වෙච්ච අවස්ථා තියෙනවා. ඉතින් ඔය අවස්ථා ප්‍රධාන අවස්ථා විදියට මුදල් මේ නාස්ති වෙන අවස්ථා අපිට හඳුනා ගන්න පුළුවන්. මෙතනදී අපි නාස්තිය කියලා කියන්නේ තමන්, ඒ කියන්නේ මූල්‍ය වශයෙන් මූල්‍යමය වශයෙන් ස්ථාවර වෙලා තමන්ට පැසිව් ඉන්කම් එකක් එන තාක්කල් තමන් අත්‍යවශ්‍ය දේවල්ට නැතුව මුදල් වැය කරන අවස්ථා තමයි. දැන් තමන් සමහර වෙලාවට තමන්ගේ පරිගණකයක් ගන්න එක අත්‍යවශ්‍ය දෙයක්. එතකොට ඒක ගත්තාම තමන්ගේ රැකියාවටයි ඉගෙන ගන්න. සමහරට දුරකථනයක් ගන්න එක ඒක තුළ ඉගෙන ගන්නයි, ඒක තව වැඩ කටයුතු කරන්න ඒක අත්‍යවශ්‍ය දෙයක් වෙනවා. තව කෙනෙකුට කැමරාවක් ගන්න එක අත්‍යවශ්‍ය. ඒක තමන් මත. සමහරට කෙනෙක් පාපැදියක් ගන්න එක, සමහරට යතුරු පැදියක්, ඒවා අත්‍යවශ්‍ය වෙන්න පුළුවන්. ඒ තමන්ගේ අවශ්‍යතාවය අනුව. නමුත් එහෙම නැතුව අත්‍යවශ්‍ය දේවල් තමන් තෝරගත්තට පස්සේ ඒ පරිබාහිරව යන සියලුම දේවල් නාස්තියක් ලෙස නැත්තම් මේ අමතර, ඒ කියන්නේ මේ නාස්තියක් ලෙස වියදමක් ලෙස තමයි සටහන් වෙන්නේ. එතකොට ඔබට ඒකේ පළවෙනි පියවර තමයි ඔබට අත්‍යවශ්‍ය දේ මොකද්ද, ඔබේ ඉලක්කය මොකද්ද කියලා සටහන් කරන්න. එහෙම සටහන් කරන්නේ නැති තාක්කල් ඔබට කවදාවත් මුදල් කළමනාකරණය දැනෙන්නේ නෑ. මොකද ඔබට මුදල් එන විට යන්න ක්‍රම උදේ ඉඳන් රෑ වෙනකම පේනවා. ඒ කියන්නේ මුදල් අපි හිතමු කෙනෙකුට කෝටි 10ක් තිබුණා කියලා. ඒත් ඔබට වියදම් කරන්න එක රැයෙන් ඕන නම් ඒක ඉවර කරන්න විදේශ ගමනක් ගිහිල්ලා මේ කොහේ හරි ගිහිල්ලා එක රැයෙන් ඉවර කරන්න පුළුවන්. ඒක නිසා මේ මුදල් කියන එක මේ හරිම ප්‍රවේශම් වෙන්න ඕන තැනක්. ඉතින් ඒ කරුණු ටිකක් පොඩ්ඩක් අවබෝධයෙන් කටයුතු කරමු. වෛද්‍යතුමනි, එතකොට දැන් සමහර කාරණා තියෙනවනේ අපිට අත්‍යවශ්‍ය ආහාර, ඇඳුම් පැළඳුම් සහ දැන් රූප ලාවන්‍ය වගේ එක දෙයක් අපි හිතමු කාන්තා පාර්ශ්වයට මේක යම් ප්‍රමාණයකට අවශ්‍ය මේ සීමාවක් තියෙනවනේ. දැන් මේ සීමාව අපි කොහොමද හඳුනාගන්නේ කියන එක දැන් අපතේ යෑමක් සිද්ධ වෙනවා කියන එක අත්‍යවශ්‍ය දෙයට යොමු කරලා ඒක අනවශ්‍ය විදිහටත් දැන් ආහාර වලටත් අනවශ්‍ය විදිහටත් මුදල් වැය වෙනවා කියන එක හඳුනාගන්නේ කොහොමද අපි? ඔව්, දැන් කැමැත්තෙන් හෝ අකමැත්තෙන් අපිට ලැබෙන ආදායම අනුව ආදායමෙන් බොහෝ දෙනා කියන්නේ ඒක සමහර අය අකමැති වෙයි, එකඟ නොවෙන්න පුළුවන්. නමුත් අඩුම ගානේ 10ක් 15ක්වත් මුලින් ඉතුරු කරන්න කියලා. අපි රුපියල් ලක්ෂයක් ලැබෙනවා රුපියල් 15,000ක් ඉතුරු කරන්න කියලා තමයි කියන්නේ. ඒතර ඉතුරු වෙනවනේ රුපියල් 85,000ක්. මේක ප්‍රායෝගිකව ලංකාව තුල අමාරු අවස්ථා තියෙනවා මං දන්නවා. නමුත් එහෙමනම් අපි ආදායම වැඩි කරගන්නත් අවශ්‍ය නෑ. මොකද අපි කාලය නාස්ති කරන ප්‍රමාණය ගත්තාම අපිට පුළුවන් ඒ වෙලාවේ. පොඩ්ඩක් ආදායම වැඩි කරගන්න උත්සාහ කරන්න. ඒ කියන්නේ සමහර වෙලාවට කාලේ ගොඩක් තියෙන්න පුළුවන්, අපි නාස්ති කරන අවස්ථා තියෙනවා ගොඩක් වෙලාවට. ඒක නිසා මේ ඉර ගහන එක බොහොම ප්‍රවේශමෙන් ගහන්න ඕන. තමන් පොඩි දුකකුත් විඳින්න ඕන මේක තුළ. දැන් අපි හිතමු සමහර විට කෙනෙකුට මුදල් බොහෝ නෑ. ඔහුට එතකොට බස් රථේ යන්න පුළුවන්. දැන් බස් රථේ යන්න පුළුවන්කම තියාගෙන දවස් 3ක් අපි ත්‍රිවිධ රථයක හෝ ගියොත් අපිට එහෙම මුදල් නැති වෙනවා. දැන් මම දන්න අම්මලා ගාල්ල ප්‍රදේශේ ඉන්නවා. පයින් කිලෝමීටර් 2 3 4 දරුවෝ මේ එක්කගෙන ගිහිල්ලා ඒ ත්‍රිවිධ රථයට ගාන හෝ බස් රථයට ගාන ඉතුරු කරගන්නවා. එහෙම කැපවීමක් කරනවා. මම කියන්නේ අර මුදල් නැති වෙලාවෙ කිසියම් කැපකිරීමක් කරන්න ඕන කියලා. මුදල් නැත්තම් කරන්න දෙයක් නෑනේ. ඒ අතර මුදල් හොයාගන්න අපිට කාලය වැය කරන්න වෙනවා. ඉතින් අර ඉර ගහන එක ගහන විට එකක් තමයි කෑමට මුදලක් වැය කරන්න වෙනවා. අපි ඉස්සෙල්ලා දවසකත් කතා කර ඔබ රුපියල් ලක්ෂයක් ලැබෙනවා නම් රුපියල් 10000ක් කර 15000ක් කර ඉතුරු කරන්න. ඊට පස්සේ ඉතුරු මුදලෙන් මාසෙට කන්න අවශ්‍ය අත්‍යවශ්‍ය කියන්නේ හොඳටම කන්න බැරි වෙන්න පුළුවන් මේක ප්‍රායෝගිකව. නමුත් අවශ්‍ය කෑම නැති නොවෙන්න කෑම ටික ගෙනත් තියන්න ඕන. ඒ කෑම ටික ගෙනාට පස්සේ ගෙදර තාත්තා ගෙන අම්මගේ වගකීම තමයි ඒ ටික බෙදලා අර අපිට හොඳට කන්න නෑ. ඒ කියන්නේ කන්න සාමාන්‍ය විදිහට අපි බෙදාගෙන කනවා. ඒ කියන්නේ ඒකත් සතියෙන් කාලේ ඉවර කරන්න බෑනේ. එතකොට අපි විශේෂ සතියට එක දවසක් සමහරට කරවල වගේ දෙයක් කන්න වෙනවා. මේ දියුණු වෙන කාලේ එහෙම කරන්න වෙනවා. මේක ඇත්ත තත්ත්වෙම එක තමයි ගම්වල. ඉතින් අපිට අර ගම්වල තියෙන ඇත්ත. ඊට පස්සේ සමහර විට අපිට තව දෙයක් තියෙනවා මේ අපි ගොඩාක් හොඳ ආහාර වර්ග අපි දන්නවා මේ ගන්නෙ නෑ. දැන් කෙහෙල් මුව වෙන්න පුළුවන්, පැපොල් වෙන්න පුළුවන්, පලා වර්ග වෙන්න පුළුවන් ලංකාවේ, අල වර්ග වෙන්න පුළුවන්. ශාක පත්‍රවල ගොඩාක් තියෙනවා මේ කෑමට ගන්න පුළුවන් ලංකාවේ දැන්. ඒවා ගන්නෙ නෑ අපි. ඒවට මුදල් යන්නේ නෑ. අපි සමහරට ඒ වෙනුවට විශාල මුදලක් වැය කරලා පිටින් එනවා. අපිට සමහරට නොමිලේ ලැබෙනවා සමහර කෑම වර්ග ගන්න පුළුවන්. එතකොට ඒ වගේ තැන්වලදී අපිට යන වියදම අඩු කරගන්න පුළුවන්. නැත්නම් අපි හැමදේම කෘත්‍රිම කෑමයි පිටරටින් ගෙන කෑමයි ඔක්කොම ගෙන්න ගියොත් ඒක මුදල වෙනවා. අනිත් එක තමයි අපිට ගෙදර කෑම මේ හදාගත්තම යන වියදම ගොඩාක් අඩුයි. එහෙම නැත්නම් අපි ඒ කෑම වේල් තුනක් පිටින් ගේන්න ගියොත් අපිට සමහර සතියේ වියදම ඒකට යන්න පුළුවන්. රසය ගුණෙත් ලොකුවට නැති වෙනවා. ඒ නිසා ගෙදර කෑම හදාගන්න විට යන වියදම ගොඩාක් අඩුයි. එතකොට ඉර ගහලා දෙවෙනි එක තමයි කෑමට මුල. මොකද කෑම නැතුව මොනවත් කරන්න බෑනේ කෑමට. ඊට පස්සේ දරුවන්ගේ අධ්‍යාපනයටත් මුදල් කොටසක් වැය කරන්න වෙනවා. එතකොට ඒකත් අවශ්‍ය වෙනවා. ඊට පස්සේ තමයි ඉතුරු වුණාට පස්සේ තමයි ඇඳුම් වලට යන්න වෙන්නේ. දැන් අපි සමහරට නොදැනුවත් අපි ඇඳුම ගන්නවා මුලින්. ඊට පස්සේ රූපලාවණ්‍ය වලට මුලින් ඇඳලා ඊට පස්සේ කන්න නෑ, දරුවන්ට ඉගෙන ගන්න නෑ. හදිසි ඖෂධ අවශ්‍යතාවයක් නෑ, ඖෂධයක් ගන්න නෑ. ඉතින් අර එතනට අපිට යන්න වෙනවා කළමනාකරණය කරලා ඉර තමන් ගහ ගන්න ඕන. මම මේ ලැබෙන මුදලින් මෙච්චර තමයි කන්න වේදන් ගන්න පුළුවන්, මෙච්චර තමයි කියලා ඒක අනිත් අයට කියන්නත් පුළුවන්. ඒක ඉර ගහ ගන්න වෙනවා. වෛද්‍යතුමනි, එතකොට මේ ලෝභකම කියන කාරණයත් ඔතනදී කෙනෙක්ට හිතන්න පුළුවන් මේ මනුස්සයා මේ අත්‍යවශ්‍ය දේවල් වලට වියදම් කරන්නේත් නෑ. මං කියන්නේ පිටින් දකින කෙනෙකුට එහෙම හිතන්න පුළුවන්. ලෝභකම සහ මේ නාස්තිය කියන එක අතර යම් වෙනසක් තියෙනවද කොහොමද ඒක පැහැදිලි කරගන්නේ? ඉතාම ලොකු වෙනසක් තියෙනවා. ඉතින් ලංකාව තුළ කෙනෙක් මෙහෙම කතා කරත්, කෙනෙක් අවංකව කෙනෙක් උදව් කරන්න කිව්වත්, දකින කෙනෙකුට හිතන්න බලන්න මේ ලෝභකම කියන. මේකට කතාවකුත් මං කියන්නම්. ලෝභකමයි නාස්තියයි අපි පැහැදිලිවම හඳුනා ගන්න ඕන. අපි එහෙම නාස්ති නොකර ආහාර ටිකක් ඉතුරු කරොත්, මුදල් ටිකක් ඉතුරු කරොත් අපිට ඒක නැති බැරි කෙනෙකුට දෙන්න පුළුවන්, දීලා සතුටු වෙන්න පුළුවන්. අපි කෑම 4 දෙනා නම් ඉන්නේ කෑම 10 දෙනෙකුට වෙලා කැලේ දානට වඩා අපි අර පිරිමැස්මෙන් කෑම හදලා ඉතුරු වෙන කොටසක් අපිට පුළුවන්, ඒ කියන්නේ මුදල් ඉතුරු වුණොත් සල්ලි හරි අපිට පුළුවන් නැති බැරි කෙනෙකුට දෙන්න, ඥාතියෙකුට දෙන්න. ඒක තමයි අර පිරිමැස්ම කියන්නේ. එහෙම නැතුව දැන් ලෝභකම නැහැයි කියලා තියෙන ඔක්කොම විනාශ කරන කෙනා. දැන් සමහර දරුවෝ ඉන්නවා ඇඳුම් මාසය ඇඳිනවා විසි කරනවා. තව මාසයක එතකොට දරුවන්ට කියනවා නෑ එහෙම කරන්න බෑ. මොකද අපේ රට දුප්පත් රටක්. අපි තාම නැගිටින මිනිස්සු. ඒ කියන්නේ අපිට සල්ලි තිබුණා කියලා අපිට ඒක මේ විනාශ කරන්න බෑ. අපේ රටේ ඉන්නවා ඇඳුම් නැති මිනිස්සු ඉන්නවා. කන්න. එතකොට අපිත් ඒ වගේ අපිත් එක ඇඳුම පිරිසිදු කරලා ඇඳුම ඇඳලා ඒක අර වීසි කරන්න එපා භාවිතා කරලා. දැන් අපේ බෞද්ධ දර්ශන වල කියන්නේ මේ ඇඳුමක් වෙනකොට රෙදි කැබැල්ල එහෙම, ඒ කියන්නේ. ගන්න, අඳින්න, ඊට පස්සේ සෝදන්න, තව කෙනෙකුට අඳින්න දෙන්න පිරිසිදු, එහෙම නැත්නම් තව කෙනෙක් අවසානයේ ඉරුණට පස්සෙත් මේක වීසි කරන්න එපා, මේ පිරිසිදු කිරීමට ගන්න. ස්වාමීන් වහන්සේලාගේ සිවුර සකස් කර ගැනීම පවා හැමදේම ඒක ඉවර කරන්න එපා කියලා. ඉතින් දැන් අපිට දැන් පේනවා බඩු භාණ්ඩ වැඩි වීමත් තුළ අපි රටක් විතර ඔරොත්තු නොදෙන ලෙස බඩු භාණ්ඩ ලංකාවට ගෙනල්ලා තියෙනවා. ඒ වගේම අපි ගෙවල් වලත් පුරවගෙන ඉන්නවා. ගෙවල් වලට ඊට පස්සේ බඩුවක් ගන්නට ඒක අවුරුද්දකට සැරයක් ඕන වෙනවද? සමහරට ආපහු ජීවිත කාලෙම ඕන වෙන්නේ නැද්ද? ජීවිත කාලෙම ඕන නැත්නම් අපිට පුළුවන් මේ එකපාර නම් ඕන වෙන්නේ ඒ වගේ දෙයක් අපිට රෙන්ට් එකට ගන්න පුළුවන්. අරගෙන අයින් කරමු. එහෙම කරන්න දැන් අපි එහෙම අවශ්‍ය මේවා තියෙනවනේ. සමහරට අපි අනවශ්‍ය දේක තමයි මුලින්ම ගන්නේ. දැන් අපි දැකලා තියෙනවා සමහරට අපි අධ්‍යයනය කරනකොට බොහොම දුප්පත් ගෙවල් වල වටිනාම අර ගැහැන්ලා ඒවට මුදල් වැය කරන පස්සේ කන්නවත් මුදල් නෑ. දරුවන්ට ඉගෙන ගන්න මුදල් නෑ. අර උපකරණයක් ගෙනල්ලා හයි කරගන්නවා. ඉතින් එහෙම වුණාම දරුවන්ට පව්. ඒ කියන්නේ දරුවන්ට දෙන්න ඕන එක නෑ. සමහර දරුවන්ට ලොකුම ජංගම දුරකථනයක් දෙන දරුවට මේ ඉගෙන ගන්න සල්ලි නෑ. පොත් ගන්න සල්ලි නෑ. ඒ වගේ දේවල් කරනවා. ඉතින් අපි අවබෝධය තමයි අවශ්‍ය වෙන්නේ. නාස්තියයි මේ අපි මේ අර පිරිමැස්මයි සහ මේ ලෝභකම මේක පැහැදිලිව අඳුනා ගන්න ඕන. ඔබ ලෝභද නැද්ද කියලා තීරණය වෙන්නේ ඔබ කරන ක්‍රියාව අනුව. ඉතින් මේක නිසා මේක පටලවා ගන්න හොඳ නෑ. දැන් කෙනෙක් මොන හරි කතා කරලා එහෙම කාර්යය වුණා අර පිරිමැස්ම වැඩ කරොත් මේ ලෝභයි කියන්න පුළුවන්. හැබැයි ඔහු ඒ ඉතුරු කරන මුදල එක්ක අම්මට කොටසක් දෙනවා. එක්ක නැති බැරි කෙනෙකුට දෙනවා. සමහරට බත් එක නොකා වෙන කෙනෙකුට දෙනවා. ඔහු ලෝභ පුද්ගලයෙක් නෙමෙයි. අපිට එළියෙන් දැකලා ලෝභයි කියනවා. අත්‍යවශ්‍ය දේවල් වලට වියදම් කරලා කරනවා. ඒක අර පිරිමැස්ම කියන එක එකක්, ලෝභකම කියන එක එකක්. මෙන්න මේ දෙක නාස්තිය කියන එකයි මේ තුන හොඳටම අවබෝධ කරගන්න ඕන මේ ක්‍රියාවලියේදී අපි හරියට මොකද්ද මේ කරන්න කියලා. පැහැදිලි. මම හිතන්නේ අවසාන වශයෙන් දැන් මේ පවුලක් විදියට සහ රටක් විදියට දැන් අපි ගත්තොත් පෞද්ගලිකව දැන් අපේ රට සහ පවුලක් විදියට මේ කොහොමද මේ මුදල් නාස්ති වීම පිළිබඳව ඔබතුමා යමක් දකිනවද? කොහොමද ඒක අපිට තව හදාගන්න පුළුවන්ද? ඇත්තටම දැන් අපේ රට, ඒ කියන්නේ අපි රටට ආදරේ, අපේ රට අනිත් රටවලට සාපේක්ෂව ඉතාම සම්පත් බහුලව තියෙන, ඒ සම්පත් බහුලව තියෙන නිසා උදාහරණ වතුර ගත්තාම දැන් වතුර වෙන රටවල සල්ලි වලට ගන්න. අපිට වතුර නිසා අපි දැකලා තියෙනවා මේ පොදු ස්ථාන වෙන්න පුළුවන් අපි ජල කරාම ඇරලා තියෙනවා. අපේ බටයක් කැඩුනම හදන්නේ නෑ. අපිට වතුර කියන එක අගයක් නෑ. දැන් සමහර රටවල් වල වතුර කියන එක කිලෝමීටර් 10 15 ගිහිල්ලත් පාරල වතුර ටිකක් නෑ වියලි. හැබැයි අපිට වතුර තියෙන නිසා අපි වතුර අගේ නෑ. එතකොට ඒ වගේ දේ. ආහාර සමහරට අපිට ගම්වල අපි ඕන තරම් දැකලා තියෙන ආහාර අපි සුලභයිනේ. සුලභයි සහ ප්‍රවාහනයේ ආහාර ඕන තරම් අපතේ යනවා. දැන් නම් පොඩ්ඩක් හොඳයි. අපතේ යනවා ගිහිල්ලා බඩු ආහාර ගොඩාක් අයින් කරනවා. ඒ කියන්නේ පළතුරු එළවලු වෙන්න පුළුවන්. පරිභෝජනයට ගන්න බැරුව. පරිභෝජනයට ගන්න බැරුව. ඊට පස්සේ මේවා කල් තියාගන්නේ නෑ. ඊට පස්සේ සමහරට දෙහි වැටෙන කාලෙට, දෙහි තියෙන කාලෙට දෙහි වැටලා වැටලා විකුණ ගන්න බැරුව අපතේ යනවා. ඒක ලුණු දෙහි දැමෙන්නේ නෑ. ඊට පස්සේ අපිට දැන් තව දෙයක් තමයි මේ දැන් ආහාර හදන එකේදී අපි දැකලා තියෙනවා මේ උත්සව අවස්ථාවලදී ආහාර හදලා ඒ කල්ලත් බැරුව ගොඩාක් හදලා විශාල වශයෙන් ඉවත දාන. ඉතින් ඒක පොඩ්ඩක් කළමනාකරලා අර පොඩ්ඩක් හදලා මදි නම් තව ටිකක් ඉක්මනට හදන ක්‍රම තියෙනවා. එහෙම නැතුව අපි එකපාරම ඔක්කොම හදලා අර කෑම විනාශ කරලා වීසි කරලා එහෙම කරනවා. ඉස්සර ඒ ක්‍රමයක් තුන ඒ වගේ දේවල් කරන්න එපා කියලා. ඉතින් ඒවත් ඉතාමත් නාස්ති පැත්ත ගොඩක් වැඩි දැන් තියෙනවා. ඒ ගමන අපි ඉන්ධන පැත්ත ගත්තත්, සමහර විට අපි කාර්යාලයක වාහනයක් ගත්තත් ඒවා වැඩිපුර අපි මේ අපේ නෙමෙයිනේ කියලා නාස්ති කරනවා. අපි පොදු ස්ථාන ගත්තත් අපි මේ ගොඩක් වෙලාවට විදුලි බල්බ ගැන හිතන්නෙම නෑනේ. ඒක විල ගෙවන එක නෙමෙයි තියෙන්නේ රට ගැන. ඊට පස්සේ පොදු ස්ථාන විනාශ කරනවා. නෑ, පොදු ස්ථාන සමහර වෙලාවට අපි කියන්න හොඳ නෑ සමහර කරුණු අපි අපවිත්‍ර කරනවා. ඊට පස්සේ ඒ ස්ථාන තුළ උපකරණ අපි කඩා බිඳ දානවා. ඒ කියන්නේ අපිට දැනෙන්නේ නෑ ඒක අනුන්ගේ, ඒක නෑ අපේම දේවල්. ඉතින් පාරවල් සමහර විට කඩනවා. ඒ වගේ අර අපේ අතින් ගොඩක් නාස්ති වෙන තැන් තියෙනවා. විශේෂයෙන්ම කාර්යාලවල ආයතනවල අපි ඕන තරම් දැකලා තියෙනවා නාස්තිය. ඒක තමන්ගේ නම් කරන්නේ නෑ කවදාවත්. අපි අනුන්ගේ වුණාම කමක් නෑ කියලා මේ එහෙම කරනවා. ඉතින් ඔන්න ඔය තැන් අපි හදා ගන්න ඕන. මොකද අපි තාම දියුණු වෙන රටක්. අපිට මෙහෙම නාස්ති කරන්න මුදල් නෑ. බැහැ. මුදල් තිබුණා කියලා දැන් අපි මට මුදල් තිබුණා කියලා නාස්ති කරන්න අයිතියක් නෑ. මොකද මුදල් නැති කන නැති දුප්පත් මිනිස්සු ගොඩක් ඉන්න නිසා තමන්ට මුදල් තිබුණා කියලාම ඒක නාස්ති කරන්න බෑ. ඒක තමන් භාවිතා කරලා නැති බැරි අයට පොඩ්ඩක් දෙන්න පුළුවන් නම් අපි හිතනවා ලෝකේ හරි ලස්සන වෙයි කියලා. පැහැදිලිවම වෛද්‍යතුමනි, බොහොම ස්තුතියි ඔබතුමන්ට මේ කාරණේ පැහැදිලි කරාට පැමිණියාට. මේ අපි බොහෝම අර පිරිමැස්මෙන් කල්පනාවෙන් පාවිච්චි කරන්න අවශ්‍ය දෙයක් තමයි මුදල් කියන්නේ. මේක ලබා ගන්න ගියත් ප්‍රශ්න, ඒක අපි වියදම් කරන්න ගියත් ප්‍රශ්න. ඒ නිසා කල්පනාවෙන් මේ කටයුත්ත සිද්ධ කරන්න. බොහොම ස්තුතියි ඔබතුමන්ට වෛද්‍ය උදාර සම්පත් ගුණවර්ධන මැතිතුමන්. ආයුබෝවන් කියලා අපි සමු දෙනවා. ඉතින් එහෙනම් නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්නත් එපා. මේ වැඩසටහන් ෂෙයා කරන්න. ඉතින් මුදල් සම්බන්ධයෙන් තවත් වෙනස්ම මානයකින් දකින විදිහේ තවත් වැඩසටහනක් අරගෙන අපි ඉක්මනට වෙනවා. ඉතින් සියලු දෙනාටම යහපත් හෙට දවසක් ප්‍රාර්ථනා කරමින් අපි වැඩසටහන අවසන් කරනවා..